සුබ දවසක්. සරලවම ඔයා මේ ප්‍රොසෙස් එක කොච්චරක් දුරට විශ්වාස කරනවද? SL online bro විදිහට මම හැමදාම කියනවා work from home කියන concept එකේ ඉඳගෙන අපිට සල්ලි හොයන්න පුළුවන්. සල්ලි හොයන්න යන මේ process එක ඇතුලේ මේ සම්පූර්ණම program එකම base වෙලා තියෙනවා social media උඩ. එහෙම නැත්නම් මේ work from home කියන concept එකේ foundation එක තමයි social media. මේ වෙද්දින් ඔයා දන්නවද Twitter account එක? ඔයාගේ Twitter account එක ඔයාට monetize කරන්න පුළුවන්. Twitter account එක through ඔයාට පේනවා ඇති මෙයා earn කරලා තියෙනවා $24000ක්. එහෙම නැත්නම් මෙයා earn කරලා තියෙනවා $9546ක්. මෙයා earn කරලා තියෙනවා ඩොලර් වලින් ගත්තොත් $7000කට එහා. එහෙම නැත්නම් මෙයා earn කරලා තියෙනවා $5000කට එහා. Twitter account එක. සමහර විට Twitter account එකක් මේ වෙද්දින් ඔයාට නැති වෙන්න පුළුවන්. Anyway, ඔයා යන්නකො Twitter එකට ගිහිල්ලා search කරලා බලන්න මේ වගේ ලොකු earning මෙන්න මේක ඇතුලේ earn කරන්න පුළුවන් හැකියාවක් Twitter account එක monetize කරන්න පුළුවන් හැකියාවක් ඇවිල්ලා තියෙනවා. Twitter account එක monetize කරන්න යන process එක ඇතුලේ මේක announce කළා officially announce කරා අප්‍රේල් මාසේ 29 වෙනිදා. අප්‍රේල් මාසේ 29 වෙනිදා ඔයාගේ Twitter account එක ඇතුලේ අපි කියමුකෝ text එකක් වෙන්න පුළුවන්, picture එකක් වෙන්න පුළුවන්, video එකක්. මේ විදිහට යාලා announce කරා ඔයාගේ Twitter account එක monetize කරන්න පුළුවන්. monetize කරන්න යන process එක ඇතුලේ ඔයාගේ Twitter account එකේ මොනවාද තියෙන්න ඕන requirements? ඔයාලට මොනවාද තියෙන්න ඕන requirements කියලා බලන්න ඕනේ නම් එහෙම නැත්නම් Twitter account එකක් monetize කරන්න ඔයා fulfill කරන්න ඕන requirements මොනවාද? එයාලා announce කරලා තියෙනවා Twitter account එකක් එහෙම නැත්නම් Twitter creator fund එකට ඔයා eligible වෙන්න නම් මෙන්න මේ criteria ටික complete කරන්න ඕනේ. මහා ලොකු criteria මෙයාලා ඉල්ලන්නේ නැහැ. එහෙම නැත්නම් world එකේ Twitter use කරන හැම කෙනෙකුටම Twitter creator program එකට participate කරන්න පුළුවන්. සරලවම මේක එහෙම නැත්නම් 18න් උඩ ඕනම කෙනෙකුට Twitter account එකක් monetize කරන්න පුළුවන්. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ eligible criteria ටික one by one ඔයාලට මේ විදිහට බලන්න පුළුවන්. මේ විදිහට බලන්න පුළුවන් වගේම Twitter account එකක් totally free ඔයාලට create කරගන්න පුළුවන්. Twitter account එකක් totally free create කරගත්තට පස්සේ ඔයාගේ Twitter account එකේ ඔයාලට ගියාට පස්සේ මෙන්න මෙතන more කියන option එක ඇතුලේ මෙන්න මෙතන තියෙනවා එහෙම නැත්නම් setting and support එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා monetization tab එක. monetization tab එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා subscription කියන මෙන්න මේ plan එකට ගියාට එහෙම නැත්නම් මෙන්න මේ button එක උඩ click කරාට පස්සේ ඔයාට identify කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේකෙන් ඔයාට eligibility එක ඔයාගේ eligibility එක මෙන්න මේක ඇතුළේ check කරන්න පුළුවන්. eligibility එක හරි check eligibility කියන මෙන්න මේ button එක click කරාට පස්සේ ඔයා මේක ඇතුළේ eligible වෙන්න නම් ඔයාට තියෙන්න ඕන එහෙම නැත්නම් fulfill කරන්න ඕන criteria 4ක්. criteria 4 main criteria එක තමයි අවුරුදු 18න් උඩ වෙන්න ඕන. ඒ වගේම තමයි Twitter blue. ඒ වගේම followers ලා 500ක්. ඒ වගේම actively ඉඳලා තියෙන්න ඕන. එහෙම නැත්නම් past 13 days actively ඉන්න ඕන වගේම Twitter blue එහෙම නැත්නම් verify organization. ඒ කියන්නේ මොකද්ද? Twitter blue කියන්නේ ඔයාට පුළුවන් ඔයාගේ profile එක Twitter blue icon එකක් එහෙම නැත්නම් Twitter verification mark එකක් ඔයාගේ profile එකට add කරගන්න. mark එකක් add කරන්න ඕන නම් ඔයාගේ Twitter profile එක verify කරන්න ඕනයි. එහෙම නැත්නම් සරලවම Twitter blue button එක ගන්න ඕන. Twitter blue button එක එහෙම නැත්නම් Twitter blue කොහොමද active කරගන්නේ? Twitter blue active කරගන්න ඔයා ගෙවන්න ඕන. ගෙවන්න ඕන. එහෙම නැත්නම් හැමදාම එහෙම නැත්නම් හැම platform එකකම totally free earn කරන්න බෑ. මේකේ ගියාට පස්සේ ඔයාලට සම්පූර්ණයෙන් identify කරගන්න පුළුවන් how to get blue mark. එහෙම නැත්නම් blue check mark on the Twitter. මේක blue check mark එකක් ගන්න නම් ඔයාට තියෙන ඔයාගේ account එක. ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා Twitter blue කියන option එක. Twitter blue requirements මෙන්න මෙතනින් about Twitter blue කියන option එක ගියාට පස්සේ ඔයාට identify කරගන්න පුළුවන් කොහොමද? එහෙම නැත්නම් ඒකේ තියෙන features මොනවද? ඒකේ features ඔයාට ගන්න නම් ඔයා මොනවද කරන්න ඕනේ? ඒකේ features ගන්න ඕනේ නම් ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා price plan එක. price plan එකෙන් ගියාට පස්සේ එක countries වලට ඔයාට පුළුවන් එහෙම නැත්නම් මෙන්න මේකේ country list එක තියෙනවා. country list එක වගේම ඔයාට පේනවා device එකක් තියෙනවා. iOS ඒ වගේම web Android iOS එහෙම නැත්නම් monthly වගේම yearly prices මෙතන තියෙනවා. yearly prices මෙතන තියෙනවා වගේම ඔයාගේ residency එක. මේ වෙද්දී ඔයාගේ residency කොහෙද? ඔයාගේ residency country එකට ගැලපෙන විදිහ එහෙම නැත්නම් residency country එකට monthly එහෙම නැත්නම් yearly Twitter blue ගන්න කොච්චරක් ගෙවන්න ඕනද කියන දේ ඔයාට ගිහිල්ලා මෙන්න මේ list එක ඇතුළේ identify කරගන්න පුළුවන්. මේ list එක ඇතුළේ identify කරගන්න පුළුවන් වගේම ඔයා එහෙම නැත්නම් මේ වෙද්දී සමහර විට residency ලංකාව ඇතුළේ නම් ලංකාවේ කට්ටියන්ට මෙන්න මේක එහෙම
නැත්නම් Twitter blue button එක ගන්න නම් එහෙම නැත්නම් ඔයාලට web එකෙන් එහෙම නැත්නම් ඔයාගේ machine එකෙන් ඔයාලට Twitter blue එහෙම නැත්නම් ඔයාගේ account එක verify කරලා use කරන්න ඕනේ නම් monthly ඔයා $8ක් එහෙම නැත්නම් අවුරුද්දකට ඔයා ගෙවන්න ඕන $84ක් ඔයා මේකට ගෙවුවට පස්සේ ඔයාගේ PC එකෙන් එහෙම නැත්නම් web එකෙන් ඔයාලට පුළුවන් Twitter profile එක verify කරන්න එහෙම නැත්නම් Twitter blue ඔයාගේ website එක ඇතුළේ use කරන්න. ඒ වගේම තමයි ඔයාට ඕනේ නම් එහෙම නැත්නම් Twitter blue ඔයාගේ personal account එකට ගන්නවා වගේම ඔයාගේ verification එක මේ වෙද්දින් ඔයා කරලා තියෙනවා නම් Twitter organization එහෙම නැත්නම් Twitter verified organization එකක් විදිහට ඔයා වැඩ කරනවා නම් එහෙම නැත්නම් Twitter verified organization එකක් කරගන්න ඕනේ නම් ඒකේ criterias මෙන්න මේ විදිහට තියෙනවා. ඒකේ criterias වල වගේම ඒකේ price plan එක. ඒකේ price plan එක ලොකු price plan එකක්. average ගත්තට පස්සේ $1000ක් monthly ගෙවන්න ඕන. $1000ක් plus එහෙම නැත්නම් මෙන්න මෙතන subscription එක ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේකේ එහෙම නැත්නම් ඒ price plan එක ඒ විදිහට තියෙනවා. anyway Twitter ඔයාලා ගිහිල්ලා බලන්න හොයලා බලුවට පස්සේ identify කරගන්න පුළුවන් වෙවි Twitter account එක ඇතුලේ ලොකු earning potential එකක් ඇවිල්ලා තියෙනවා. මොකද SL online bro හැමදාම කියන්නේ මේ business field එක reality එකක්. online business කියන concept එක ඇතුලේ earn කරන්න පුළුවන්. මේ concept එක ඇතුලේ අපි earn කරද්දී හරියට මේ process එක follow කර යුතුයි. follow කරන ඕනම කෙනෙකුට මෙන්න මේ process එක ඇතුලේ success වෙන්න පුළුවන්. දැන් success වෙන්න පුළුවන් වගේම දැන් තව ප්‍රශ්නයක් ඇති. ප්‍රශ්නයක් ඇති වගේම මේක එහෙම නැත්නම් ඔයාලට requirements බැලුවට පස්සේ requirements බැලුවට පස්සේ ඔයාලට ගියාට පස්සේ මෙන්න මේ විදිහට requirements තියෙනවා. requirements තියෙනවා වගේම මේකේ payout එක ගැන ඔයාලට සමහර විට confuse ඇති. payout එක ගන්න නම් ඔයා එහෙම නැත්නම් strip account එකක් මේකට link කරන්න ඕන. strip account එක through තමයි මේකේ payout කරන්නේ. anyway ලංකාවට strip support නැහැ. strip support countries available. anyway ඔයාලට strip account එකක් හදාගන්න පුළුවන්. strip account එකක් හදාගන්න පුළුවන්. ඒකට process එකක් තියෙනවා. ඒ process එක පොඩ්ඩක් learn කරන්න. ඒ process එක ඇතුළේ strip account එකක් හදාගන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් වගේ Twitter account එක මේ විදිහේ earning එකක් generate කරන තැනට එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මහා ලොකු followersලා නැහැ. මෙයාගේ ඉන්න followersලා ගත්තට පස්සේ එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේ profile. මේ profile වල පොඩි followersලාත් එක්ක ලොකු ගණන් වලින් earn කරනවා. ඇයි අපිට බැරි වේද? මම හැමදාම කියනවා online business එකේ foundation එක දාන්න. foundation එක දාලා තිබුණොතින් ඕනම කෙනෙකුට මේ ෆීල්ඩ් එක ඇතුලේ effortless earn කරන්න පුළුවන්. ඇයි මේ විදිහට මේක introduce කරේ තමයි එහෙම නැත්නම් මෙන්න මේ millionairesලා billionairesලා අතර තියෙන competition එකක් නිසා තමයි Twitter program එකට මේ විදිහේ එහෙම නැත්නම් creator fund එකක් එහෙම නැත්නම් creatorsලාට earn කරන්න opportunity එකක් හම්බුනේ. ඒක තමයි ඇත්ත. ඒ වගේම ඔයාට ඕනේ නම් මේ opportunity එක ගන්න පුළුවන්. මේ opportunity එක ගන්න පුළුවන් වගේම Twitter ගැන කතා කරද්දී Twitter account එකක් grow කරන්න techniques available. ඒ techniques ඔයාට learn කරන්න ඕනේ නම් කැමති කෙනෙකුට opportunity එකක් තියෙනවා. මෙන්න මේ social media marketing course එක ඇතුලේ A to Z කතා කරලා තියෙනවා. ඔන්න ඔය social media හැම එකක්ම including Twitter account එක ඇතුලේ කොහොමද marketing කරන්නේ? එහෙම නැත්නම් Twitter account එකක් හරියට කොහොමද grow කරන්න කියන concept එක ඔයාට A to Z මෙන්න මේ master course එක ඇතුලේ learn කරන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් opportunity එකක් තියෙනවා. ඔය social media ඇතුලේ කොහොමද success වෙන්නේ කියන දේ learn කරන්න ඕනේ නම් මෙන්න මේ social media marketing course එකේ link එක video එකේ description එකේ තියෙනවා. සරලවම කැමති කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. ඒ වගේම මතක් කරන්න ඕන SL online pro විදියට process එක කියන්නේ මේ process එක තමයි හරි process එක. ඔයා මොන විදියට හිතුවත් ඒක තමයි process එක. SL online pro ගේ පළවෙනි recommendation එක start වෙන්න ඕන YouTube channel එකක්. second recommendation එක start වෙන්න ඕන කියලා blog එකක්. ඒ වගේම තමයි third recommendation එක selling progress එකට යන්න ඕන. ඒ වගේම තමයි තමන්ගේ කියලා social media develop විය යුතුයි. ඒ වගේම තමන්ගේ business එක develop විය යුතුයි. business එක develop වෙනවත් එක්කම තමන්ගේ skills තියෙනවා නම් 5 Upwork අනිවාර්යෙන් sell කරන process එකට යා යුතුයි. ඒ වගේම skill නැත්නම් skill develop කරගන්න process එකට යා යුතුයි. ඒ නිසා මම හදලා තියෙනවා graphic designing කියන skill එක ඔයාලට හදාගන්න process එකක්. ඒ වගේම website development කියන skill එක හදාගන්න process එකක්. ඒ වගේම video editing කියන skill එක හදාගන්න process එකක් හදලා තියෙනවා. මේජර් ස්කිල් මම මේ වෙද්දින් ඔයාලට 3ක් හදලා දීලා තියෙනවා. ඒ වගේම තමයි cryptocurrency වල පාඩයක් NFT සල්ලි හොයන්න මෙන්න මේ master course එක ඇතුලේ learn කරන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා නම් මේ subject එක ඇතුලේ stable වෙන්න ඕනේ නම් video එකේ description එකේ තියෙන මේ master courses වල link එක වැඩි කතා කරන්න දෙයක් නැහැ. ඕනම කෙනෙකුට ගිහිල්ලා විස්තර බලන්න පුළුවන්. බලලා වාට මේ field එක ඇතුලේ success වෙන්න ඕනේ නම් මේ areas ඔයා දන්නේ නැත්නම් අද ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙන කට්ටියන්ට direct WhatsApp support එක ඒ වගේම තමයි lifetime support එක ඒ වගේම 100% guarantee 100%ක්ම මම guarantee කරනවා ඔයා සල්ලි හොයන තැනට ගේනවා.
ඕන කෙනෙක් ඉන්නවා නම් අද පුළුවන් ඇවිල්ලා මේ මාස්ටර් කෝසස් වලට ජොයින් වෙන්න. ඒ වගේම තමයි ක්ලබ් එක තියෙනවා. කැමති කෙනෙකුට ගිහිල්ලා බලන්න පුළුවන් ක්ලබ් එක ඇතුළේ මොනවද කරන්නේ. ඔයාලට ඕනේ නම් untapped business opportunities learn කරන්න ක්ලබ් එකේ membership එක අරගෙන ඔයාලට learn කරන්න පුළුවන්. personal training එකක් ඕනේ නම් ඒ opportunity එකක් දීලා තියෙනවා. මේ හැම link එකක්ම වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. බලලා ඕනේ කියලා හිතනවා නම් අද ඇවිල්ලා join වෙන්න පුළුවන්. ඔයාගේ work from home කියන concept එක මම කරලා දෙන්නම් reality එකක්. කැමති නම් පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses එකක් අද ඔයාට වැඩේට බහින්න. ඒක ඒ විදිහට මතක් කරනවා. ලොකු දේවල් මම අද කතා කරන්නේ නැහැ. හැමදාම කියනවා වගේ ඔයාට social media තියෙනවා නම් සල්ලි වන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. මේ කට්ටිය කරලා තියෙන්නේ එයාලගේ social media තුල තමයි මේ stable එහෙම නැත්නම් මේ ලොකු සල්ලියක් earn කරන්නේ. වැඩ කරමු. වැඩ කරොත් ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. මේ ගැන තවත් ඔයාලට විස්තර දැනගන්න ඕනේ නම් ඕන තරම් resources එහෙම නැත්නම් ඔයාලට Google එක refer කරන්න පුළුවන්. Twitter එකේ official website එක එහෙම නැත්නම් Twitter එකේ support center එක visit කරන්න පුළුවන්. ඕන තරම් විස්තර available. විස්තර available නම් අපිටත් පුළුවන් මේ Twitter account එකක් monetize කරන්න. Twitter account එකක් monetize කරලා ඔයාලටත් පුළුවන් start කරන්න ඔයාගේ earning එක. සරලවම social media අතේ තියෙනවා නම් work from home කියන concept එක ඇතුළේ ඕනම කෙනෙකුට පොඩිම කෙනෙකුට හෝ වෙන්න පුළුවන් වැඩිමල් කෙනෙකුට හෝ වෙන්න පුළුවන් ගෑනු කෙනෙකුට වෙන්න පුළුවන් පිරිමි කෙනෙකුට වෙන්න පුළුවන් ඕනම කෙනෙකුට සරලවම සල්ලි වන්න පුළුවන්. හැබැයි social media හැමෝටම grow කරන්නත් බෑ. social media හරියට handle කරන්නත් බෑ. ඒක learn කරලම වැඩේට වදින්න ඕන. කැමති නම් පුළුවන් වැඩේට join වෙන්න. anyway මේක ඇතුළේ ලොකු success එකක් ගන්න පුළුවන්. හොයලා පුළුවන් අද වැඩේට බහින්න. වැඩේට බහැලා එමන් නැත්නම් සමහර විටදී ඩොලර් 8ක් නම් ගෙවන්න බෑ මේක වෙරිෆයි කරන්න. anyway ඒක ඔයාගේ තීරණේ. ඔයාගේ තීරණේ මේ විදිහට තියාගෙන ඉන්න පුළුවන්. anyway ඔයා මේක එහෙම නැත්නම් අලුතෙන් එන innovations එහෙම නැත්නම් අලුතෙන් එන ideas එක්කම වැඩ කරන කට්ටිය කොහොමද success වෙනවා. බෑ නෑ කියන කට්ටිය හැමදාම ඔය තැන තමයි ඉන්නේ. ඔයා නෑ බෑ කියලා ඉන්නවද? මේ සබ්ජෙක්ට් එක ඇතුළේ success වෙනවද? මේ වගේ ඇතුළේ සල්ලි හොයනවද කියන දේ තීරණය කරන්න පුළුවන්. නැත්නම් රුපියල් 30000ට වැඩ කරනවද කියන දේ තීරණය කරන්න පුළුවන්. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. දන්න දෙයක් නම් අනිවාර්යෙන් SL online draw විදිහට මම කියලා දෙන්න. ඒ දෙත් එක්කන් වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්කන් set වෙන්න. අදට ගිහිල්ලා එන්නම් සුබ දවසක් සියලු දෙනාටම.